කැමතිද වීඩියෝ එකක් හදන්න YouTube එකට? එහෙනම් බලන්න වීඩියෝ එක. මේ වීඩියෝ එකේ මම කියලා දෙනවා ලොකු software නැතුව සරල software එකකින් තමන් ගාව තියෙන සුපිරි content එක කොහොමද වීඩියෝ එකක් කරන්න කියලා. right? channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. මගේ channel එකේ YouTube වලට එන්න කැමති කට්ටියට ගොඩක් ප්‍රයෝජනවත් වීඩියෝස් තියෙනවා. right? එහෙනම් අපි යමු වීඩියෝ එකට. ලොකු කතන්දර නැතුව PowerPoint වලින් හදපු presentation එකක් තමයි මේ තියෙන්නේ. එහෙනම් අපි අද කතා කරන්න යන්නේ මේ වීඩියෝ සීරීස් එකම කතා කරා වගේම කොහොමද PowerPoint වලින් YouTube වලට වීඩියෝ එකක් හදන්නේ. right? අපි බලමු මම හදාගත්ත presentation එක කොහොමද කියන එක. right? I want to do it. මම ආයෙ ෂෙයාර් අපි බලමු අද පරිගණක දුඩාංග හඳුනා ගන්න. මොනවද මේ පරිගණක දුඩාංග කියන්නේ කියලා. පරිගණක දුඩාංග සම්බන්ධයෙන් කතා කරනකොට අපි දන්නවා පරිගණකයේ තියෙන භෞතික කොටස්. right පැහැදිලි ඇති සරල software එකකින් හදාගෙන තියෙන්නේ වීඩියෝ එක presentation එක. දැන් මම කතා කරන්නේ දැන් ඔයගොල්ලෝ පේන්නේ නැති background music එකක් තියෙනවා, මගේ voice යනවා, මේක animation යනවා, photos තියෙනවා. ඒ සාමාන්‍යයෙන් වීඩියෝ YouTube එකක වීඩියෝ එකක් තරම්ම යම්කිසි මට්ටමකට quality එකක් තියෙනවා. right? නමුත් අර video editing software එකක් තරම් quality එකක් ඔයගොල්ලෝ පේන්නේ නැති වෙති. මගේ හොඳ content එකක් තිබ්බත් ගොඩාක් දුරට වීඩියෝ එකක් හදන්න බැරි කටට තමයි මේක ප්‍රයෝජනවත් වෙන්නේ. right? අපි යමු එහෙනම් මේක කොහොමද වීඩියෝ එකක් කරන්න කියන එක බලන්න. right? එන්න file වලට save as browse මම මේක save කරනවා මගේ videos වල. right? මෙතනදී save as type එක file name එක කොහොමද තියෙන්නේ? save as type එක මම දෙනවා mp4 file extension එක mp4 තියෙන format එකක් තියෙනවා මෙතන. මම යාව තෝරනවා. මෙතනදී automatically මෙයා generate වෙන ඊට පස්සේ mp4 වලට මම save කරනවා. save කරනකොට මෙන්න මෙතන පොඩ්ඩක් creating video කියලා පොඩි වෙලාවක් යනවා මේක create වෙන්න. right? මේ විදිහට වීඩියෝ එක ක්‍රියේට් වෙලා අවසන් අපි බලමු මේක කොහොමද ප්ලේ වෙන්නේ කියලා. I want to do it. මම ආයෙ ෂෙයාර් අපි බලමු අද පරිගණක දුඩාංග හඳුනා ගන්න. මොනවද මේ පරිගණක දුඩාංග කියන්නේ කියලා. පරිගණක දුඩාංග සම්බන්ධයෙන් කතා කරනකොට අපි දන්නවා පරිගණකයේ තියෙන භෞතික කොටස්. දැන් ස්පර්ශ කළ හැකි ඒ භෞතික ඇහැට පේන කොටස් වල තමයි පරිගණක දුඩාංග කියන්නේ. දැන් hardware. right? මේක අපි දන්නවා මේ පද්ධතියකගේ තුල පද්ධතියකට බාහිරින් විවිධ පරිගණක දුඩාංග තියෙනවා. monitor, speaker, keyboard, mouse වගේ දුඩාංග තියෙනවා. right? පැහැදිලි ඇති වැඩේ කොහොමද කරන්න කියන එක. content එක සුපිරි එකක් තියෙනවා නම් ලොකු software නැතුව කොහොමද සරලව වීඩියෝ එකක් හදාගන්නේ PowerPoint පාවිච්චි කරලා. right? මේක upload කරන්න YouTube එකට. ඔයගොල්ලෝ කැමති විදියට PowerPoint slides වලින් PowerPoint slides හදලා වීඩියෝස් හදන්න පුළුවන්. right? එහෙනම් නැවත වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් වීඩියෝ එක watch කරාට සියලු දෙනාටම thank you. okay bye. අපි නැවතත් වීඩියෝ එකකින් හම්බෙමු.